ඉතින් මේකෙන් ඇත්තටම පවුඩර් වෙලා එනවා. අය හලන්නවත් දෙයක් ඉතුරු වෙන්නේ නැති විදිහට පවුඩර් වෙලා එනවා. හලන්න ඕනේ ටික වෙනම කෑල්ලකින් අයින් එනවා. දේශීය ඖෂධවලට මේ කුඩු ලබා ගන්න එක මේ ඉතාම වැදගත්නේ. ඉතින් ඔන්න මෙහෙම කුඩු කරගන්න තමයි යන්නේ. අපි ගාව තියෙනවා නෙල්ලි, වේලපු නෙල්ලි සහ මේ මොකද්ද? අරලු. අරලු තමයි මේ තියෙන්නේ. ඉතින් අපි බලමු මේ යන්ත්‍රය. ඔබ දන්නවා අලුත්ම ඇනෝමෙන් තමයි අපිට මේ යන්ත්‍රය ලැබුණේ. අපි අල හඳුනා දෙන අලුත්ම යන්ත්‍රය තමයි මේ. අපි බලමු මේ යන්ත්‍රයෙන් කොහොමද මේ වැඩේ සිද්ධ කරගන්නේ කියලා. ඇත්තට මේ මේ මෙච්චර ලොකු දේවල් අර පවුඩර් බවට පත් කරගන්න අන්න අපි පාම් පිටි තේන් අන්න ඒ විදිහට කුඩු කරගන්න පුළුවන්ද කියන කාරණය තමයි අපි බලන්නේ. අපේ පාරිභෝගික මහත්මත් ඇවිල්ලා ඉන්නවා. මේ එතුමා තමයි මේ සාම්පල් එක අරන් ආවේ. එතුමා ඉස්සරහම අපි ඔන්න මේ වැඩේ කොහොමද වෙන්නේ කියලා කරලා බලමු. මේ වම අපේ පාරිභෝගික මාර්ග මාර්ග දීලා බලමු.